අවස්ථාව වෙනකොට මම හිටියා. නමුත් වාචයේ ගුණවට පස්සේ කරපු දේවල් සීරෝ ඒක වෙනම කතන්දරයක්. අපි අපි ඉදින් කෙනෙක් ගෙනාවා. ඒක ඉදින් ගුඩින් ගියා. ඒක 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 වෙනම කතන්දරයක්. ඒක වෙනම කාරණාවක්. නමුත් අපි විශ්වාස කරන අපි අද මෙතනට ආවෙත් ඔබතුමාම තරේ විශ්වාස කරනවා. තරේම විශ්වාස කරලා පැහැදිලි දැක්මක් සහිත ඔබ සාමාන්‍ය මිනිසුන්ගේ මහජනතාවගේ පැත්තෙන් සිටගන්නේ කියලා හිතා. ඒක චන්දේ දිනුවට පස්සේ අම්ඩන්නේ නායකයා එනවා. ඒක 500ක් විතර පිටිපස්සෙන් යනවා. ඒ අඩුගානේ ඉතින් ඒ ජනප්‍රතිමන්ත කතා කරන්න පැහැදිලි කින්න නැත්නම් බොහොම බැගෑපත්ත අපි අසල හිටියා. දිනුවට පස්සේ කිසිම දෙයක් නැහැ. හිටියේ මේ ඔය කියන තට්ටේ ඉල්ලන්නයි ඒවයි විතරයි. ඒ නිසා අපි උත්සාහමින් පැහැදිලි ලෙස මේ පක්ෂේ දිනවන්න කටයුතු දේවල් කරා කියලා බලාපොරොත්තු වෙනවා. ඒකට සංවිධානාත්මක සැලකිලි ඇත්තටම හරි මේ කියන්නේ මේක වැඩි මෙන් අපිට පියවර දෙකක් තියෙනවා පළවෙනි පියවර තමයි බලය ලබා ගැනීම දෙවෙනි පියවර තමයි රට ගොඩනගීම මගන මේ දෙකම අභියෝගය එකක් බලය ලබා ගැනීම දෙක බලය රට ගොඩනගීම බලය ලබා ගැනීම පැත්තෙන් ගත්තොත් අපි හිතනවා ලංකාවේ වැඩිම මුදල් පොම්ප කරන ඡන්දේ බවට මේ ඡන්දේ පත් වෙනවා ලංකාවේ වැඩිම මාධ්‍ය මෙහෙයුම තියෙන ඡන්දේ බවට මේ ඡන්දේ පත් වෙනවා ලංකාවේ වැඩිම රාජ්‍ය බලය යොදවන ඡන්දේ බවට මේ ඡන්දේ පත් වෙනවා මොකද අපි ප්‍රතිපාර්ශ්වයේ කිසිසේත්ම අවතක්සේරු කළ යුතු නැහැ එයි ඔවුන්ට බලය අහිමි වෙනවා කියන්නේ ගොඩක් දේවල් අහිමි වෙනවා අපි පෙරදුණු අපි පහුවදා ඉඳන් මේ කතාව කියන්න ආපහු වෙනවා ඒගොල්ලෝ පෙරදුණු ඔයාලට එහෙම එකක් හිතා ගන්නවත්ද මම දැක්ක මේ මෑතක නාම රාජපක්ෂ කියලා තිබුණා ඔහුගේ පවුලේ දේශපාලනට අවුරුදු 98යි කියලා දේශපාලන එනිසාම මීට කලුත් කියලා තියෙනවා ලංකාවේ පරණික විචිත්‍රවත්ම නැතිවත් නෙවෙයි මොකද හිටපු ජනාධිපතිතුරු පස් දෙනාම එක වේදිකාවකට එනවා චන්ද්‍රිකා මෛත්‍රී රනිල් මහින්ද ගෝඨා ඒ පස් දෙනාම එකට එනවා එතකොට මේගොල්ලෝ සතුව රාජ්‍ය බලය තියෙනවා මුදල් බලය තියෙනවා මාධ්‍ය බලය තිබෙනවා විශාල නේද ඡන්දි ඉන්නවා පාතාලය ඉන්නවා යමෙති ඒගොල්ලෝ ගොඩක් බලය තියෙනවා අපිට තියෙන එකයි ඔබගේ විශ්වාසය විතරයි එනි සමාහිතන අපි කල යුතු වන්නේ අපි ඒකයි අපි වේලස්සරින්ද සමහර අය කෙනෝ ඔයගොල්ලෝ කලින් පටන් ගන්නවා ඡන්දෙක නෑ අපිට කලින් පටන් ගන්න වෙනවා මොකද ඒගොල්ලෝ රණ සල්ලි පොම්ප කරලා බූස්ට් කරන්න අපිට බෑ අපිට තියෙන්නේ දැනුවත් කරන්න කතා කරන්න හම්බෙන හැම කෙනෙක්ටම කතා කරලා මහා ජනයා බලයක් බවට පත් කරලා මේකෙන් අපිට බලය ගන්න පුළුවන් ඉත අපි අපේක්ෂාව ඔන්නෝ බලය මහා ජන බලය කොට නැගීම තමයි මම හිතන රට කොට නැගීම තියෙන්නේ එතනම තමයි කියලා දැන් කට්ටිය අහනවා රයිට් සෝදරයා ඔගොල්ලෝ ආපුවම මේ කස්ටම් එකමනේ මේ දේශීය ආදම්බ දෙපාර්තමේන්තුවමනේ ඉලක්කන ඉතින් කොහොමද වෙනස් කරන්නේ අපි කියන්නේ හිම නෙවෙයි මේ ව්‍යාපාරේ පංගුකරුවන් කොටස් කරන මේ ආයතන තුල සිටියද ඒ ආයතන තුලේ පරිවර්තනය කරන්න ඕන ඒ උවමනාව තියෙන කණ්ඩායම් ඒ ආයතන තුල ගොඩනැගීමේ එහෙම නැතුව කස්ටම් එක වෙනස් කරන්න බෑ මතුවේ පිටුනවා කියලා දැන් පෞගේ කාලේ කස්ටම් එකට දැම්මනේ හමුදාව හිටපු මේජර්ලගේ දැන් හමුදාවට මේජර්ලගිලා රේගිය වාඩි කරලා කිව්වා දැන් හොරකම් වෙන්නේ නැහැ වෙන්නේ අතර වෙන්නේ නැන්නේ ඒක ඇතුළේම එනිසා තමයි අපි මේක කියන හුදු දේශපාලන ව්‍යාපාරයක් නෙවෙයි මේක හැම තැනම විහිදුණු මහජන ව්‍යාපාරයක් බවට පත් වෙනවා එතකොට ඒ ආයතන ඇතුලේ පරිවර්තන කිරීම සඳහා ඒ ආයතන ඇතුලේම ඒ සඳහා කණ්ඩායම් ඉන්න ඕනේ. ඉතින් අපි ප්‍රධාන කීපය පළමුවට ඉස්සරලම රේගුව, දේශීය ආදායම්, සුරාබදු, ආගමන විගමන, RME ඔය ආයතන ටික. ඊළඟට මේ පැත්තෙන් ගත්තොත් විදුලි බල, බලසක් ඒ කියන්නේ පෙට්‍රෝලියම්, CTB, වරාය, වෝටර් බෝඩ්, දුම්රිය හරි ඔන්න ඔය ආයතනය කොලා තමයි වැදගත් ඉස්සල්ලා ඒ ඉඩම් කච්චේරේ තව ටිකක් ওই විදියට තිබ්බවටි නෑ මොකද එහෙමනේ අපි හරියටම මේක කරකවන්න ඕන ආයතන ටික තෝරලා
ඒක ඇතුලේ මේ ව්‍යාපාරය ගොඩනගන්න ඕනද මේ පරිවර්තනය කරගන්න ඉතින් අපි උත්සාහ දරමින් තිබෙනවා ඒ පරිවර්තනයේ තමයි අර සමාජයට කාන්දු කරන්න එහෙම නැතුව උඩින් ඇමතිවරේ පත් කරා කියලා උඩින් ඩීජේ කෙනෙක් දැම්මා කියලා මේ පරිවර්තනය කරන්න බෑ ඒ නිසා මේක අර යලි අර සියලු ජනයා මහජන ව්‍යාපාරයට නැගිටලා ඇති කරගන්නල්ද පරිවර්තනයක් අවශ්‍යයි එහෙම පරිවර්තනට අවස්ථාවක් තිබුණා දැන් ඉන්දියාව ගන්න මේ පරිවර්තනේ ඔවුන් දීර්ඝ කාලයක් බ්‍රිතාන්‍යයට යටත් වෙලා ඔවුන් යුද්ධ කරලා මේ වෙඩි තියාගෙන ඝාතන හිරකඳුළු වල ඉඳලා උපවාස කරලා පාරට බැලලා උද්ඝෝෂණය කරලා ඔවුන් නිදහස ලබා ගන්න. ඒ ගන්නා නිදහසෙන් ඔවුන්ට විශාල ආවේගයක් උත්තේජනයක් හදනවා ජනතාවට. එදායි නිදහස ලබා ගන්නා උත්තේජනය තමයි අද ඉන්දියාව හඳට යන ජාතිය බවට පරිවර්තනය කරන්නේ. ජාතික පිපිදීමක් හැඟීමක් අතර ගන්න. අපිට හිතන්න අපි 1505 නේද විදේශීය ආක්‍රමණයට යටත් වුණා. 1815 අපි මුළුමනින්ම යටත් විජිතයක් වුණා. අවුරුදු 450 ආසන්න කාලයක් ගතුත් අපි පෘතුගීසි ලන්දේසි ඉංග්‍රීසි ආධිපත්‍යයට යටත් වෙලා හිටියේ. අවුරුදු 133 මුළුමනින්ම බ්‍රිතාන්‍යයට යටත් වෙලා හිටියේ. අවුරුදු 133 මම දන්නේ අපි කවුරුවත් අපි කවුරුත් නැති වෙන්නේ නේද? නමුත් නේද සාමාන්‍ය ගතුත් මොකද වෙලා තියෙන්නේ? ඒ අවුරුදු 133 විඳලා නැහැ. තමගේ මුළු ජීවිතම ගත වෙලා තියෙනවා යටත් විජිතය යටතේ. ඉතින් බ්‍රිතාන්‍ය රාජ්‍යයේ 1947 ගියාට පස්සේ අවුරුදු 450 යටත් ජනතාව 133ක මුළු පූර්ණ යටත් ජනතාව. ඒ ජනතාවට කොච්චර ජාතික පිබිදීමක් ගෙන දෙන්න ඕනද? හැබැයි මේ පෙබරවාරි මාසයේ 4 වෙනිදා ජාතික කොඩිය දාන්නේ ගැසට් එකක් ගහලා. රජයේ ආයතන වල ගැසට් එකක් ගැහුවා රජයේ කාර්යාල ඉස්සරහා ජාතික කොඩිය ඔසවන්න කියලා. ඒකනේ මොකක්ද අපි කාටවත් පිබිදීම නැවුම් භාවය ඒ නිදහස ලබා ගැනීම නේද හෘදයාංගට ඇතුල් කරලා නැහැ එහෙම නේද එයි අපි අසමත් උනායි පිබිදීමේ මේ ටර්න් එක ගන්න මම හිතනවා අවුරුදු 76කට පස්සේ මේ පාලක කණ්ඩායම් පළව හැරීම කොච්චර සතුටින්ද හිතන්න එක වතාවක් මම හිතනවා නේද? ඒ කියන්නේ අවුරුදු 76ක් මේ වාරේ පාලනය කරපු කණ්ඩායම් පළව හැරීම මම ජනතාව විශාල ජාතික නෙගටිවස් ජාතික අපදිවිමක් ජාතික පිබිදීමක් ඇති වෙයි කියලා මම විශ්වාස කරනවා. නේ, ඒක නිකන් හුදු ආණ්ඩු මාරු දැන් අපිට ආණ්ඩු මාරුලා තියෙන හැටියට ගත්තම අපිට ආණ්ඩු මාරු විතරක් නිකන් ගිහමක් නේ දැනෙන්නේ නේ ඉතින්. ආයෙනවා හිටපු ගමන් මොකද දැනෙන්නේ නැත්තේ? දැනෙන්න විදියකුත් නැහැ. ඉන්නේ ඒගොල්ලොමනේ. දැන් 94 ආණ්ඩුවෙත් එමුති නිමල් ශ්‍රීපාල මේ චන්දිකා ආණ්ඩුවෙත් එමති නිමල් ශ්‍රීපාල මහින්දගේ ආණ්ඩුවෙත් එමති නිමල් ශ්‍රීපාල මෛත්‍රීගේ ආණ්ඩුවෙත් එමති නිමල් ශ්‍රීපාල ගෝඨාභයගේ ආණ්ඩුවෙත් එමති නිමල් ශ්‍රීපාල රනිල්ගේ ආණ්ඩුවෙත් එමති නිමල් ශ්‍රීපාල අපිට ආණ්ඩුව මාරු කරා කියලා මහින්ද අමර විරගත්තත් අපිට දැනෙන්නේ නැද මේ ආණ්ඩුව මාරු වෙනවා කියලා හැබැයි මම හිතනවා මේ දූෂිත විනාශකාරී පාලක කණ්ඩායම් පළව හැරලා පොදු ජන ව්‍යාපාරයක් අතර බලේ මාරු වීමම නව ජාතික පිබිදීමක් නැගිටීමක් ඇති කරයි කියලා අන්න අපි හිතනවා ඒ පිබිදීමේ නැගිටීමේ අර මනෝභාවය ආරක්ෂා කරගෙන ආණ්ඩු මෙහෙවීම තමයි අපි කරන්න ඕනේ. මම හිතන මේක එක අවස්ථාවක් වමන චන්ද්‍රිකාට කියලා මම හිතන්නේ. අවුරුදු 117 කර විනාශකාරී පාලනය පළව හැරීට පස්සේ චන්ද්‍රිකාට මේ බැටන් එක ආවා. ඒක ඇඟට දැනෙන ආණ්ඩු මාරුවක් හැබැයි වෙනස් කරගන්න බැරි වුණා. මම ඊළඟට හිතන ගෝඨා බෙදත් එක ආවා. මහින්දලා රනිල්ලා අතර මාරු ඒව නිකන් වෙයි සිල්ලර හැබැයි ගෝඨටත් ආවා ඒ නිසා තමයි තරුණ තාප්පොල චිත්‍රන් දින පටන් ගත්තා පුරන් කුමරු අස්සද්දන් පටන් ගත්තා නේද විදේශගත ශ්‍රී ලාංකිකයන් අර චාට ෆයිට් අරගෙන ලංකාවට ඡන්දෙ දින්නා පිබිදීමක් ඇති කරා හැබැයි යාට මොකද උනේ කවුරුත් හිතන්නේ මම මහා දූෂිත හොරපවුලක බෝධිසත්වෙක් ඉපදින්නේ විතරමට නේද विश्वास प्रमाण जनता विरोधी उन्न सब विशाल बलापुर
එනිසා මම හිතනවා පළවෙනි එක අපි අතට බලය ලැබීමම ජනතාවගේ විශාල නැගිටීම බවටපත් වේ නව අවදිවීමක් කරයි හැබැයි අපේ වගකීම මොකක්ද ඒක අබමල් ඍණ කිමත් හානි වෙන්න නොදී අපි කෙරේ විශ්වාසය නැතබුව අය පවා විශ්වාසය කරමින් පාලනය ගෙනියන්න සදා මැදියත් වීම තමයි අපේ වගකීම ඔන්න ඔය ටර්න් එක ගත්තොත් ඔය ආයතන ඇතුළේ මේ පරිවර්තන වෙයි කියලා තමයි අපි විශ්වාස කරන්නේ ඒ නිසා මේක පොඩි අර කියන්නේ මේක මේ මේ ආර්ථික වැඩක මේක පොඩි මනෝවිද්‍යාත්මක කැලක් තියෙනවා විදේශපාලන සමාජ විද්‍යාත්මක කොටසක් තියෙනවා නව පරිවර්තනයක් ඇති කරන්නේ ආර්ථික ප්‍රතිපත්තියන්ගේ මනෙවේ මිනිස්සුන්ගේ චින්තනයේ ඇති කරලද විපර්යාසයන් සමාජ පරිවර්තන සිද්ධ වෙලා තියෙන හිම 1947 ඉන්දියාවට නේරු ගේන නව චින්තනමය පරිවර්තනය චීනට මාඕ ගේන චින්තනමය පරිවර්තනය ඒ චින්තනමය පරිවර්තනයේ තමයි මේකට අවශ්‍ය නමේ දෘෂ්ටිවාදී දිශාව නිර්ණය කරන්නේ ඒකෙන් තමයි ඊළඟ දේවල් ටික ආර්ථිකරණය කරගන්න ඕන හැබැයි චින්තනමය පරිවර්තන මා හිතනවා අන්නේ චින්තනමය දෘෂ්ටිවාදී සිද්ධ වෙන වෙනස මේ බලය අත්පත් කරගෙන ඉන්නේ සිද්ධ වෙයි කියලා හිතනවා ඒකේ තියෙනවානේ දේශපාලන කොටස පොරකන් නොකර සිටීම මහජනගේ මුදල් නාස්ති නොකිරීම මහජනගේ දැනුම වරප්‍රසාද භුක්ති විඳීම වළක්වීම දේශපාලනයේ අනිසලස නීතියට මැදිහත් කර ගැනීම දේශපාලන ව්‍යාපාර වලට මැදිහත් කර ගැනීම අපි අපේ පාර්ශ්වයට සහතිකය දෙන්නා ඒ නව නැගිටීමේ දේශපාලන පොර පිටිය පිරිසුදු කිරීම අපි වාර ගන්න ඒක පුද්ගලික අපි වාර ගන්න පරිපාලන කොටස ඒකට සැකයක් තියාගන්න අපි මේ රටේ පුරවැසියනේ මේ කවුද දේශපාලකයා කියන්නේ ඔබ වෘත්ති වේදිකේට ඔබට එක වෘත්තියක් පැවරී තිනවා මම දේශපාලකයට මට වගකීම පැවතුනේ අපි වෙනම එහෙම නැහැ නේද මම කියන්නේ මේ සංස්කෘතිය වෙනස් කරනවා අපි මෙරට දේශපාලකයා නීතියට වඩා උඩින් ඉන්න එක මහජනගේ දේපල වරප්‍රසාද භුක්ති විඳින්න ඕන එක උගලන්ට කියන්නේ මේ යාපනයේ තිබුණා ගුවන් හමුදා උත්සවයක් තිබුණා මෑතක එක චොපරයක යනවා නියෝජ්‍ය මත ප්‍රමිත බණ්ඩාර ඊළඟ තව චොපර රේක යනවා ආරක්ෂක උපදේශ සාගර රත්නායක ඊළඟ තව චොපර රේක යනවා ආරක්ෂක ලේකම් කමල් ගුණරත් ඊළඟ තව චොපර රේක යනවා සවෙන්ද්‍ර සිල්ල යාපනයේ මහජනගේ ධනේ මම මේ ටිකක් හොයලා බලන්න මේක ඇලමට හරියට නිශ්චිත නැහැ තාම හොයන්න ඕන හොයලා බලන්න කිව්වා සහෝදරයා මාධ්‍ය වේදින් අරන් යන්න චොපර දෙකක් දුන්නා කිව්වා සමහර හයර් කරමු මොකද කියලා මේ රටේ මේව කරන්න පුළුවන්. මේ දේශපාලකයා මේ මේ අවංකභාවයේ මේ සත්භාවයේ පෙන්වන්න නැත්නම් හරියනවා. රනිල් වික්‍රමසිංහ පහුගිය පාර්ලිමේන්තුවේ අතුරු සම්මත ගිනුමක් ගිනව. දැන් පරිපූර්ණ ගැස්සවීමක් ගිනව. පරිපූර්ණ ගැස්සවීම මොකද කරේ? තමන්ට අයවැයලීකරේ වෙන්කොට තිබෙන මුදල් තමන්ගේ විදේශගත වීම සඳහා වියදම් කොට හමාර කර බැවින් තව අලුතෙන් රුපියල් මිලියන 200ක් ඉල්ලලා රුපියල් මිලියන 200. ඇයි? UN එකට යනකොට ආණ්ඩු විදෙමින් අරන් ගියා කවුද? සුරේස් වඩිවේල්. ඒකට සජිවේ മന്ത്രി ගෙනියනවා. UN එකට මොකටද ගෙනියන්නේ මේ? දේශපාලනේ තමන් පැත්තට දිනාගන්න. ඩුබායි වල පරිසර සමුලෝකිය. විපක්ෂයට චම්පි කරනවකයි. කවුද? මාන්නක් පෙරම අරන් ගියා ඩුබායි වල. ඊළඟ තිබුණා උගන්ඩාවට ගියාය. උගන්ඩාවට යනකොට එයා සජිවේ පොළොන්නරුවේ മന്ത്രി ක්‍රිස් නෙල්සන් ගිරිච්චා. ඊළඟට ඕස්ට්‍රේලියාවට ගියා. ඕස්ට්‍රේලියාවට යනකොට අනුරාධපුරයේ සජිවේ മന്ത്രി රහුමාන් ගිරිච්චා. ආණ්ඩු සල්ලිවලින් මේ ගෙනියන්නේ. ඇයි? ඒ පැත්තට බාගන්න පුළුවන් ද කියලා බලන ආණ්ඩු සල්ලි. මෙහෙම දේශපාලන. මේගොල්ලන්ට පුළුවන් ද සත්භාවයක් ගේන්න අපේ රට. අපි ඔබට එකක් කියන්නම්. අපි මේ කැත කිලිටු වෙලා තියෙන දේශපාලන පොරපිටිය පිරිසුදු කරන්න. ඒක අපි වෙන්නේ. ඒකට ආයේ මේ අනපනත් ඕනෙත් නැහැ, නීති ඕනෙත් නැහැ. නේද රෙගුලාසියෝනෙත් ඒක ඒක අපි වැඩි ඒ වැඩි අපි කරලා අපි ජනතාවට කියන්නම් ඔබහා එක්ව මේ ඇති වී තිබෙන නව පිබිදීමෙන් මේ රට ගොඩේම සඳහා අපේ කැපවීම සහ අපේ වගවීමක් පෙන්වන්න ආරම්භින් මෙහෙම තමයි පාලකයෝ මෙහෙම තමයි වැටු රටක් ගොඩනගන දේශපාලන නායකත්වයක් දෙන්න ඕන කියන ආදර්ශ අපි දෙන්නා